කිරීම. මුලින්ම ගරුණීය මහානායක ස්වාමීන් වහන්සේ මල් පූජා කිරීමේ කටයුතු සහභාගී වෙනවා. ඉන් අනතුරුවයි මේ ධර්මාසනයේ වෙත වැඩමගෙන ලබන්නේ. ගරු නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමාත් මහා සංඝරත්නය සමග මේ මොහොතේදී බුදුන් වැඳීම සඳහා ගමන් කරනු ලබනවා. ඉන් අනතුරුවයි ධර්මදේශනය සඳහා අජාන් බ්‍රහ්මවංශ මහානායක ස්වාමීන් වහන්සේ වැඩම කිරීමට නියමිතව තිබෙන්නේ. එක් පැත්තකින් මේ රටට අලුත් බලාපොරොත්තුවක් අලුත් හෙටක් පිළිබඳව අප හැමදෙනාම කතා කරනවා. ආධ්‍යාත්මික ගුණ වගාවකින් තොර වේ අලුත් හෙටක් පිළිබඳව බලාපොරොත්තු අපට තබන්න බෑ. ඒ නිසායි විශේෂයෙන්ම අපේ රටේ බාල තරුණ වැඩිහිටි මේ සියලුම ජනතාව ආධ්‍යාත්මික වශයෙන් වඩාත් සංවර්ධනය විය යුත්තේ. ඒ අරමුණු කරගනිමින් තමයි අද මෙම ධර්මදේශනය පැවැත්වීමට කටයුතු සංවිධානය කොට තිබෙන්නේ. බටහිර ඕස්ට්‍රේලියාවේ පර්ති බෝධි ඥානාශ්‍රමයේ ප්‍රධාන අනුශාසක අජාන් බ්‍රහ්මවංශ මහානායක ස්වාමීන් වහන්සේ එම ධර්මාසනයේ වෙත වැඩම වන අවස්ථාවයි මේ. උන්වහන්සේ සමග මේ ධර්මදේශනය පරිවර්තනය කරන්නේ කඳාන පොල්පිටි මුග්ලාන අශෝකාරාම වාසී හිටපු විශ්වවිද්‍යාල කතිකාචාර්ය විචිත්‍ර ධර්ම භානක පොල්පිටි මුග්ලානේ පඤ්ඤාසිරි අපේ ස්වාමීන් වහන්සේ. දැන් අපි මේ මොහොතේදී තාරුණීටක් නිර්මාතෘ හම්බන්තොට දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී නිර්දිච්ච නාමල් රාජපක්ෂ මැතිවරණට අපි ආරාධනා කරනවා. අපේ අජාන් බ්‍රහ්මවංශ මහානායක ස්වාමීන් වහන්සේට ධර්මයේ දේශනා කිරීම සඳහා ඒ දැහැත් වටේ පූජා කරමින් ආරාධනා කිරීම සඳහා අපි සාදුකාර පවත්වමු මේ අවස්ථාවේ. Excellent. Now they also have this ceremony in Indonesia, Banda Aceh, Bali. They give beads on that before you give Dhamma talk. දැන් මේ අවස්ථාවේදී අප ගෞරවයෙන් ආරාධනා කරනවා බටහිර ඕස්ට්‍රේලියාවේ පර්ති බෝධි ඥානාශ්‍රමයේ ප්‍රධාන අනුශාසක අජාන් බ්‍රහ්මවංශ මහානායක ස්වාමීන් වහන්සේට ඒ වගේම පරිවර්තනය සිදු කිරීම සිදු කරන්නේ කඳාන පොල්පිටි මුග්ලාන අශෝකාරාම වාසී හිටපු විශ්වවිද්‍යාල කතිකාචාර්ය විචිත්‍ර ධර්ම භානක පොල්පිටි මුග්ලානේ පඤ්ඤාසිරි ස්වාමීන් වහන්සේ. අවසරයි ස්වාමීන් වහන්සේ. Very good, Bahoma Hondai. It is a great pleasure to come to this ancient temple to deliver a Dhamma talk to the youth. තරුණයන් වෙනුවෙන් ධර්මදේශාවක් පැවැත්වීම සඳහා මෙම පුරාණ විහාරයට පැමිණීමට ලැබීම බලවත් සතුටට කරුණක්. I was born in London but became a Buddhist when I was 16 years of age. මම ඉපදුනේ එංගලන්තේ. ඒ වුණාට අවුරුදු 16 දී මම බෞද්ධ කෙනෙක් බවට පත් වුණා. My parents were not Buddhist. I did not know even one other Buddhist in the whole world. මගේ දෙමව්පියන් බෞද්ධයන් නොවේ. At the age of 16, I realized that religion was very important for your life, to give your life guidance. So I bought books on all the major religions and read them all. මට තේරුණා අවුරුදු 16 දී පමණ මේ ආගම අපේ ජීවිතයේ ඉතා වටිනා දෙයක් බව. ඒ නිසා මම ආගම්වල සියලු ආගම්වල බොහෝ පොත් මිලදී ගත්තා. අරගෙන ඒවා කියවීමට පටන් ගත්තා. In the West we call that market research. බටහිර අපි ඒකට කියන්නේ වෙළඳපොළ පර්යේෂණය කියලා. So I could compare the different religions and make a choice which was the best. මට පුළුවන්කම ලැබුණා විවිධ ආගම් ගැන ඉගෙන ගන්න සංසන්දනය කරලා ඒ වගේම මට පුළුවන්කම ලැබුණා කොයි ආගමද හොඳම නැත්නම් නියමම ආගම කියලා. And for me it was very clear that Buddhism was the best religion. මට නම් ඊටාම පැහැදිලි බුදුදහම තමයි හොඳම ආගම. Because it was reasonable, it was modern, it was scientific and it worked. මොකද ඒක ඊටාම සාධාරණයි, ඒ වගේම ඒක විද්‍යාත්මකයි, ඒ වගේම එය ඊටාම වටිනා දහමක්.
For example, I know that many of the children here will one day have to do their O levels and A levels. මම දන්නවා මෙතන ඉන්න බොහෝ දරුවන්ට යම් දවසක ඒ අපද සාමාන්‍ය පෙළ හරි අපස උසස් පෙළ හරි විභාගය කරන්න සිද්ධ වෙනවා. And I used my understanding of Buddhism and meditation to pass my exams with honors. ඇත්තටම මම මගේ විභාග ඊටාම ඉහළ මට්ටමින් සමත් කිරීම සඳහා භාවනා කිරීම උපයෝගී කරගත්තා. Even though my parents were very poor, still I managed to get a scholarship to go to Cambridge University to study theoretical physics. ඇත්තටම අපේ දෙමව්පියන් හුඟක් දුප්පත් වුණත් මට වාසනාව ලැබුණා කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයට ශිෂ්‍යත්වයක් ලබා ගන්න. එහි ගිහිල්ලා සෛද්‍යාන්තික භෞතික විද්‍යාව අධ්‍යයනය කරන්න. And in 1972, when I did my final examinations, it was very, very tough. ඇත්තටම 1972 මම මගේ අවසාන විභාගය කරනකොට ඒක ඊටාම අමාරු විභාගයක් බවට පත් වුණා. Everything depended on one series of final exams. හැම දෙයක්ම පදනම් වුණේ අවසානයේ විභාගයේ ප්‍රතිඵල පදනම් වුණේ ඒ අන්තිම කාලෙදී ලියපු විභාගයේදී. And all my friends and relations told me how important it was to do well in those final exams. ඒ නිසා මගේ යාළුවෝ මගේ නෑදෑයෝ හැම කෙනෙක්ම කිව්වා කොයිතරම් වැදගත්ද මේ අවසාන විභාගය හොඳටම කරන එක කියලා. If only I had known I was going to become a bhikkhu, I would not need it to work so hard. ඉතින් ඒ නිසා මට තිබිච්ච හොඳම දේ තමයි දැන් ආමුදුරු කෙනෙක් උලා නම් කිසිම කරදරයක් නැහැ. ඒ වෙන් සේරම බේරෙන්න පුළුවන්. But I never knew that, so I worked very hard. ඇත්තටම ඒ කලින් මම ඒක දැනගෙන හිටියේ නෑ ආමුදුරු කෙනෙක් වුණා නම් එහෙම කරගන්න තිබුණා වාසුවෙන් කියලා. ඒ වුණාට මම ඉතින් මහන්සියෙන් විභාගයට පාඩම් කරා. And the final exams were a 3-hour paper in the morning, 1 hour for lunch, 3-hour paper in the afternoon, Monday, Tuesday, Wednesday, Thursday, Friday and Saturday too. 6 days in a row. ඉතින් උදේට පැය 3යි දවල් පැය විවේකයක් හම්බෙනවා කෑමට ආයි හවස පැය 3යි සඳුදා අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා සෙනසුරාදා මේ දවස් 6ක්ම මේ විභාගය ලියන්න සිද්ධ වුණා. Even a cricket test match only lasts 5 days. I had to do 6 days. මේ ක්‍රිකට් මැච් එකක් තුනක් ටෙස්ට් මැච් එකක් තුනක් දවස් 5යි තියෙන්නේ. මට දවස් 6ක්ම මේ වැඩේ කරන්න සිද්ධ වුණා. But I had an advantage over all my friends. මට තිබුණා මේ එක ප්‍රතිලාභයක් මගේ යාළුවෝ නිසා. As a Buddhist since the age of 16, I had learned how to train my mind in meditation. මම දැනගෙන හිටියා බෞද්ධ බුදුදහම කියවීම නිසා මේ භාවනාව තුළින් කොහොමද මනස මේ දියුණු කරන්න කියලා. Every one of those 6 days, I never had lunch. ඒ දවස් 6ෙම මම දවල් ආහාරය ගත්තේ නැහැ. Instead, I went back to my room and I meditated for 30 minutes. හැමදාම මම මගේ කාමරයට ගිහිල්ලා පැය භාගයක් භාවනා කරා. And this is what happened. As soon as I sat down to meditate, I started thinking of the examination which I had just completed. ඇත්තටම මම අර පැය භාගයක් භාවනා කරාට පස්සේ ඒ කරන වෙලාවේදී මම කරපු විභාගය ගැන කල්පනා කරා. I started worrying, did I answer the question correctly or not? ඒ වෙලාවේදී මට කනගාටුවකටපත් වෙනවා හැමතිස්සෙම මම ඒ ගැන හිතුවා මම හරියට විභාගෙ ලිව්වද නැද්ද කියලා. You all know once the examination is finished and handed in to your teacher, you cannot change it. ඔය හැමෝම දන්නවා අපි විභාගයකට පේපර් එකකට උත්තර ලියලා ඒක බාර දුන්නාට පස්සේ ආපහු ඒක ගුරුතුමාගෙන් ඒගොල්ලන්ගෙන් අරගෙන
ඒ කතිකාචාර්යවරුන්ගෙන් අරගෙන ඒක වෙනස් කරන්න බෑ කියලා. You should all know that the past can never be changed. අන්න ඒ වගේ ඔයගොල්ලෝ දැනගන්න ඕන අතීතයේ කවදාවත් වෙනස් කරන්න බෑ කියලා. But I had trained my mind to be able to let go of all the worry about the past. ඒ නිසා මගේ මනසට මම පුරුදු කරා ඒ සියල්ලම අතහැරලා දාන්න. අතීතයේ අතහැරලා දාන්න. So I didn't even think of the examination which is already done. ඒ නිසා මම ඒ කරපු මේ විභාගය ගැන මම හිතන්න ගියේ නැහැ. So then I started thinking about the examination which was coming up very soon in the afternoon. Should I get out my books and do some more revision? මම ඒ නිසා ඒ පරණ ගිය විභාගය ගැන හිතන්නේ නැතුව හවසට තියෙන ඒ පේපර් ප්‍රශ්න පත්‍ර ගැන කල්පනා කරලා ඒ පුනරීක්ෂණ කටයුතු සිද්ධ කළා. But I have found out, as many other students have found out, whatever you study half an hour before the examination never comes up in the paper. මට වගේම මගේ අනිකුත් යාළුවන්ටත් පුළුවන් වුණා දැනගන්න අර පැය භාගයකට කලින් අපි ඉගෙනගත්තු ඒවා කවදාවත් මේ විභාග ප්‍රශ්න පත්‍රයට ඇවිල්ලා තිබුණේ නැහැ කියලා. Instead, it was more important I prepared my mind, rested my brain to prepare for the later examination. ඇත්තටම වැදගත් දේ තමයි විභාගයට ලිවීම සඳහා මනස සකස් කර ගැනීම. So I let go of all worry for the future examination. ඒ නිසා මම ඉදිරියේදී ලියන්න තියෙන ප්‍රශ්න පත්‍ර ගැන විභාගය ගැන ඒ තියෙන අදහස් ටිකත් අතහැරලා දැම්මා. Because my brain was like a car which had run out of petrol. It had been working so hard in the morning, it needed to rest and get recharged. මොකද මගේ මනස නිකන් කාර් එකක් වගේ පෙට්‍රෝල් නැතුව දුවන. ඉතින් දැන් මේ විදියට වැඩ කරලා හරියන්නේ නැති නිසා ඒකට අවශ්‍ය කරනවා විවේකය. ඒ නිසා මම විවේකය ලැබලා දුන්නා. So every time I worried about the past or worried about the future, I was wasting my energy. මම අතීතය ගැනත් අනාගතය ගැනත් කල්පනා කර ඉඳ ගියාම මගේ ශක්තිය තමයි මම වැය කරගන්නේ. So resting my mind in the present moment, I could be peaceful, relax, and prepare my brain for what was going to happen in the afternoon examinations. ඒ නිසා මම විවේකීව ගත කරනකොට ඒ මනසට ඒ අවශ්‍ය සහනය ලැබලා දෙනකොට මට පුළුවන්කම ලැබෙනවා හවස් කාලයේ තියෙන විභාගයට හොඳට සූදානම් වෙන්න. That was why when I went into the examination room in the afternoon, I was so relaxed. My friends told me I was the only student who was smiling when they went in for the exam. ඒ නිසා මට ඉතාලම පහසුවෙන් විභාග ශාලාවට යන්න පුළුවන්කම ලැබුණා. මගේ යාළුවෝ සියලු දෙනාම කිව්වා මේ විභාග ශාලාවට ඇතුළු වෙච්ච සියලු දෙනා අතර hina වෙලා හිටියේ මම විතරයි කියලා. They thought I was cheating. Well, I was sort of cheating because I was using meditation to get an advantage. සමහර විට මම නිකන් රැවටීමක් කරනවා කියලා. නමුත් ඒකත් එක්තරා ආකාරයක රැවටීමක් වගේ තමයි. මම භාවනාව සිදු කරගත්තා මගේ මනස මේ පුහුණු කරගන්න. I realized you need to rest before you have to use your brain for an examination. මම අවබෝධ කරගත්තා විභාගයකට පෙර මාගේ මනස ඒ අවශ්‍ය කරන විවේකයේ දෙන්න ඕන කියලා පුහුණුව දෙන්න ඕන කියලා. And that's why I did extraordinarily well. ඒ නිසා තමයි මම ඊටාම හොඳින් මගේ විභාග කටයුතු සිද්ධ කරගත්තේ. And I have taught that to many schools internationally. When it's time for an examination, half an hour before, relax, rest. Don't study, don't worry. You need to prepare your brain. ඒ නිසා මම ලෝකයේ බොහෝ පාසල් වලට අන්තර්ජාතික වශයෙන් මම කියලා දුන්නා මේ පාඩම. විභාගයට පැය භාගයකට කලින් ඔබගේ මනසට විවේකයේ දෙන්න. ඒ ඔබගේ මනස හරියට විභාගයට මුහුණ දීම සඳහා
අවශ්‍ය කරන විදියට සැලසුම් කරගන්න කියලා. And recently, I taught that to a Jewish school in Australia. And after their exam results were published, I got a letter from the school thanking me for the best results ever in that school because Buddhist monk had taught them how to pass exams. බබ මෑතකදී ඕස්ට්‍රේලියාවේ එක යුදෙව් පාසලකට ගිහිල්ලා මේ පාඩම කියලා දුන්නා. පසුව මට එයින් ලිපියක් හම්බ වෙනවා මේක ඒ සම්පූර්ණ කාල සීමාව පසුගිය කාල සීමාව තුල එම පාසලේ ලබාගත්තු හොඳම ප්‍රතිඵලය ලබා ගත්තේ මේ අවස්ථාවේදී මොකද භික්ෂුන් වහන්සේ නමක් ඇවිල්ලා මේ කියලා දීපු පාඩම නිසා කියලා. Just like in cricket, you ask any successful batsman or bowler, it is one ball at a time. ඇත්තටම අර ක්‍රිකට් වල වගේ ඒ යම්කිසි අවස්ථාවකදී ඒ පන්දු යවන්නේ සාර්ථක වෙන්නේ එක්තරා අවස්ථාවක යවන එක පන්දුවකින්. You don't just think of the last ball. You don't think of the rest of the over. Just the one ball you're facing now. That's all you focus on. ඔබ කල්පනා කරන්න ඕන කලින් පන්දුව ගැන නෙමෙයි. ඊළඟට එන පන්දු ගැනත් නෙමෙයි පන්දුවෝරේ. මේ දැන් මුහුණ දෙන පන්දුව ගැනයි. That is why Australian cricket team is now number 1 in the world. ඒ හින්දා තමයි ඕස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායම ලෝකේ අංක 1 කණ්ඩායම බවට පත් වෙලා තියෙන්නේ. So if Sri Lanka wants to become number 1 cricket team, teach all your players how to meditate. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායම ලෝකේ අංක 1 ක්‍රිකට් කණ්ඩායම බවට පත් වෙන්න ඕන. ඒ අයට භාවනා කරන්න පුරුදු කරන්න ඕන. Because many of the Buddhist teachings, they actually work in life. They make your life better. ඒ නිසා මේ බුදුදහමේ තියෙන මේ උගක් ඉගැන්වීම් අපේ ජීවිතය වඩාත් ඉහළ තත්වයකට පත් කරලා දෙනවා. Because some of you young men and young women, soon you'll be looking to get boyfriend, girlfriend, soon you'll be looking to get married. ඔය උගක් තරුණ දුවලා පුතාලා ඉතා ඉක්මනින්ම බලාපොරොත්තු වෙනවා සහය කරුවෙක් සහකාරියක් හොයාගෙන විවාහ වෙන්න. So many times when I've taught Buddhist young people, I put the girls to one side and the boys to the other side. උගක් වෙලාවට මම බුදුදහම උගන්වන වෙලාවේදී ඒ ගෑනු දරුවන් එක පැත්තකටත් පිරිමි දරුවන්ව තව පැත්තකටත් තියෙනවා. And first I've asked the girls, what type of boy would you like to marry? මම මුලින්ම අහනවා ගෑනු දරුවන්ගෙන් කොයි වගේ පිරිමි ළමයෙක් එක්කද විවාහ වෙන්න කැමති කියලා. And all the boys, they start listening because they never understood what they need to do to get nice girl. එතකොට පිරිමි දරුවන් බොහොම අවධානයෙන් ආගෙන ඉන්නවා. මොකද ඒගොල්ලෝ දන්නේ මොන වගේ විදියේ මට්ටමක්ද තමා ළඟ තියෙන්න ඕන කියලා. And I asked the girls, would you like a boy who drinks alcohol and gets drunk? ඔව් මං අහනවා ඔබ කැමතිද ඔය මත්ද්‍රව්‍ය මත්පැන් පානය කරන මේ පිරිමි ළමයෙක් එක්ක විවාහ වෙන්න? They say no. එතකොට කියනවා නෑ. Would you like a boy who is tough and fights other boys? එතකොට උන්වහන්සේ අහනවා මේ ඒ එක්කම අහනවා මේ ගෑනු ළමයින්ගෙන් ඔබ කැමතිද මේ ඊටාම දරන් දඬු වගේ අනිත් ඈත් එක රණ්ඩු කරන ළමයෙක් විවාහ වෙන්න කියලා. They say no. If he fights other boys, he might fight me. ඔව්. එතකොට ඒ ගෑනු ළමයි කියනවා කැමති නෑ කියලා. ඒ බැරිලාකත් මගේ මාත් එක්ක විවාහ වෙන්න ඉන්න කෙනාත් රණ්ඩු කරගන්න කෙනෙක් නම් ඒගොල්ලෝ මා එක්කත් රණ්ඩු කරන්නයි කියනවා. Do you want a boy who wears expensive clothes? They say no. එතකොට අහනවා ඔයා කැමතිද ඔයගොල්ලෝ කැමතිද මේ ඊටාම වටිනා ඇඳුම් පැළඳුම් අඳින පිරිමි ළමයෙක් එක්ක විවාහ වෙන්න කියලා? නෑ කියනවා. So I say, what type of boy would you like to marry? They say, number 1, a boy who is kind. එතකොට මං අහනවා කොයි වගේ කෙනෙක් එක්කද විවාහ වෙන්න කැමති කියලා. එතකොට ඒගොල්ලෝ කියනවා පළවෙනි කාරණාව කරුණාවන්තකම කියලා. They want a boy they can trust. ඒ වගේම දෙවෙනි කාරණාව තමයි මේ තරුණ ළමයා විශ්වාසවන්ත කරන්න පුළුවන් විශ්වාස කරන්න පුළුවන් කෙනෙක් කියනවා. They want a boy who is fun to be with. ඒ වගේම මේ Tamanට
ගැළපෙන විදියට විනෝදෙන් හොඳින් ජීවත් වෙන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕන කියනවා. So the boys are very interested. At last, you know what you need to get good girl to marry. දැන් එතකොට මගේ පිරිවිලමයි දන්නවා කොයි වගේ ගති ලක්ෂණද තමා ළඟ තියෙන්න ඕන හොඳ ගෑනු ළමයෙක් එක්ක විවාහ වෙන්න කියලා. If you want good girl, what we say in the West, hot chick to marry, you have to be kind, keep your precepts, and be a fun person to be with. ඒ නිසා ඉඳ මේ බටහිර රටවල් වල විවාහ වීම සඳහා හොඳ සහකරුවෙක් වෙන්න නම් ඔබ කරුණාවන්ත කෙනෙක් වෙන්න ඕන. ඒ වගේම පංචශීලය රකින්න කෙනෙක් වෙන්න ඕන. විශ්වාසවන්ත කෙනෙක් වෙන්න ඕන. Then you could be trusted and you're fun. You become very attractive ඔබ to the girls. ඔබ හොඳ විශ්වාසවන්ත කෙනෙක් වෙලා එතකොට ඔබ හොඳ ඒ තමාගේ සහකාරියත් සමග සතුටෙන් ප්‍රීතියෙන් ඉන්න කෙනෙක් බවට පත් වුණාට පස්සේ ඔබ හොඳ සුදුස්සෙක් බවට පත් වෙනවා. Then I asked the boys, what type of girl would you like to marry and live with? ඊළඟට මම අහනවා ගෑනු ළමයින්ගෙන් මේ ඔබ ඊළඟට මම අහනවා පිරිමි ළමයින්ගෙන් ඔබ කොයි වගේ ගතිගුණ තියෙන ගෑනු ළමයෙක් එක්කද විවාහ වෙන්න කැමති කියලා. Does she have to be really beautiful? එතකොට පිරිමි ළමයි කියනවා එයා හොඳ ලස්සන එක්කෙනෙක් වෙන්න ඕන කියලා. And the boys say, no, not really. If she's very, very beautiful, then I'll be jealous. I'll be jealous when other boys look at her. ඔව්. එතකොට එයා අරිම ලස්සන කෙනෙක් වුණොත් අනිත් අය එයා ගැන අනිත් අය එයා දෙස බලනවා එයා දෙස ඊර්ෂ්‍යා කරනවා කියනවා. And anyway, a girl is only beautiful for 10, 15 years, and then she becomes like your mother, you know, just maybe not so beautiful. කොහොමලමුත් ඉතින් ගෑනු ළමෙක් අවුරුදු 10ක් 15ක් විතරයි ලස්සනට ඉන්නේ. ඊට පස්සේ ඉතින් ඔයාලගේ අම්මලා වගේ ඒ තත්ත්වයටපත් වෙනවා. Does she have to wear lots of jewelry and expensive dresses? Is that the sort of girl you want? එතකොට ඔයාලා කැමති උගා මේ ආභරණ පළඳින වටිනා ඇඳුම් අඳින ගෑනු ළමයෙකුටද? And the boy says, no, that's too expensive. I'll have to keep paying money for the rest of my life. එතකොට පිරිවෙලවයි කියනවා ඒ වගේ ගෑනු ළමයෙක් අපිට එපා කියනවා. අපිට මට එතකොට විශාල වියදමක් දරන්න වෙනවා කියනවා යත් එක්ක ජීවත් වෙන්න. So I asked the boys, what type of girl would you like to marry? ඊළඟට මං අහනවා පිරිමි ළමයින්ගෙන් කොයි වගේ ගෑනු ළමයෙක් එක්කද විවාහ වෙන්න කැමති කියලා. And they someone I can trust. එතකොට ඒගොල්ලෝ කියනවා මට විශ්වාස කරන්න පුළුවන් ගෑනු ළමයෙක් කියලා. They want a girl who keeps the Panchasila. එතකොට ඒ ළමයි කියනවා මට ඕන කරනවා පංචශීල් රකින්න ගෑනු ළමයෙක් කියලා. They want a girl who is kind to them. ඒ වගේම කරුණාවන්ත ගෑනු ළමයෙක්. They want a girl who's fun to be with. ඒ වගේම Taman සමග සතුටෙන් සමාදානෙන් හොඳින් ඉන්න ගෑනු ළමයෙක් ඕන කියනවා. So when you ask boys what type of girl they want to marry, you ask the girls what type of boy they want, they all want the same thing. ඔව්. එතකොට ගෑනු ළමයින්ගෙන් ඇහුවත් පිරිමි ළමයින්ගෙන් ඇහුවත් ඒ හැම එක්කෙනාම කියන්නේ විවාහ වීම සඳහා අවශ්‍ය කරන ගුණාංග එකම දේවල්. They want someone they can trust, someone who keeps precepts, someone who's fun to be with, someone who's kind. එතකොට පංචශීලයේ රකින්න කරුණාවන්ත විශ්වාස කරන්න පුළුවන් Taman සමග සහයෝගයෙන් විනෝදෙන් හොඳින් ඉන්න කෙනෙක් තමයි ඕන කියලා කියන්නේ. So where do you learn those things? ඔබ කොහෙන්ද මේවා ඉගෙන ගත්තේ? In the temple. පන්සලෙන්. So you come to the temple often and you be very attractive boy, very attractive girl. ඔබ නිතරම පන්සලට එන්න. එතකොට ඔබ ආකර්ශනීය ගෑනු ළමයෙක් ආකර්ශනීය පිරිමි ළමයෙක් බවට පත් වෙනවා. And you'll be able to live together in peace and happiness for a long, long, long time. එතකොට ඔබට සමාදානයෙන් සතුටෙන් බොහෝම කාලයක් ජීවත් වෙන්න ලැබෙනවා. So what you learn in Buddhism is actually what you should practice to get a happy partner in your life. ඇතරම බුදුදහමෙන් අපි ඉගෙන ගන්නවා අපට සතුටෙන් ජීවත් වෙන්න පුළුවන් හොඳ සහකරුවෙක් සහකාරියක් ලබාගෙන ජීවත් වීම. Because for example, if you have a husband
who keeps drinking alcohol. It's very, very dangerous. ඔව් දැන් උදාහරණයක් වශයෙන් ඔබට හම්බ වුණොත් එහෙම මත්ද්‍රව්‍ය මත්පැන් පානය කරන ස්වාමි පුරුෂයෙක් ඒක හරිම භයානකයි. I told the story earlier in this visit about this husband in Sydney who went to a party and got drunk. මීට කලිනුත් මම මේ කතාව කියලා තියෙනවා අර ස්වාමි පුරුෂයෙක් සිඩ්නි නුවර ස්වාමි පුරුෂයෙක් ගැන සාදයකට ගිහිල්ලා මත්ද්‍රව්‍ය පානය කරපු එක්කෙනෙක් ගැන. And he decided to drive home in his car when he was drunk. මත්ද්‍රව්‍ය පානය කරලා ඉන්න වෙලාවෙම යා තීරණය කරා ගෙදරට වාහනේ පදවගෙන යන්න කියලා. That is against the law in Australia because it's very dangerous. People who are drunk when they're driving, they can kill themselves and kill other people. ඕස්ට්‍රේලියාවේ ඒක ඊටාම වැරද්දක් ඇටියට තමයි සඳහන් වෙන්නේ. මොකද මත්ද්‍රව්‍ය පානය කරලා රිය පැදවීමෙන් තමන්වත් මරණයටපත් වෙන්න පුළුවන්, අනුන්වත් මරණයටපත් කරවන්න පුළුවන්. And if the police catches you driving a car when drunk, you get into big trouble. බැරි වෙලාවකත් පොලිසිය විසින් මත්ද්‍රව්‍ය පානය කරලා ඉන්න වෙලාවක එරිය පදවන වෙලාවක ඒගොල්ලන්ට අහු වුණොත් ඔබට ඊටාම කරදරයකට වැටෙන්න සිද්ධ වෙනවා. Even in Australia, sometimes you have to forfeit your car. Even if it's a big car, the police confiscate it and don't give it back. එතකොට මොන වර්ගයේ මේ වාහනයක් වුණත් පොලිසිය විසින් ඒ රාජසන්තක කරනවා ආපහු කාර් එක හම්බෙන්නේ නැහැ. So he decided to take a chance to drive home, hoping the police would not catch him. ඒ නිසා ඔහු කල්පනා කරා පොලිසියට මාව අල්ලගන්න හම්බෙන එකක් නැහැ. මට අවස්ථාවක් හම්බෙයි ගෙදරට ය아가න්න. ඒ නිසා මම මේ මත්ද්‍රව්‍ය පානය කරලා තියෙන වෙලාවෙම කොහොම හරි රිය පදවගෙන ගෙදරට යනවා කියලා. But it wasn't his lucky day. He got stopped by the police. And the police asked him, "Please step outside of your car. We want to test your breath to see if you've been drinking alcohol." පොලිසිය අනවත් ඒක එයාගේ වාසනාවන්ත දවසක් වුණේ හදිස්සියම පොලිසිය නතර කරා. නතර කරලා වාහනෙන් එළියට එන්න කිව්වා. අපිට ඕන කිව්වා ඔබගේ මේ ටෙස්ට් එක කරන්න මේ බලන්න මේ මත්ද්‍රව්‍ය පානය කළාද ඉන්නේ කියලා පරීක්ෂා කරන්න ඕන කිව්වා. He was just about to breathe into the machine when there was a sound of a car crash. හදිස්සියම එයා ඒ පරීක්ෂා කරන උපකරණයට තමන්ගේ හුස්ම යවන්න හදනවත් එක්කම එයාට දැනගන්න ලැබුණා මේ හදිස්සියේ රියානුතුරක් සිද්ධ වුණා කියලා. The policeman said to this drunk man, "It's more important I deal with this car accident than test your breath. Get back in your car and go home." ඒ නිසා අර පොලිස් නිලධාරියා කිව්වා මට ඔබව පරීක්ෂා කරනවට වඩා වටිනවා අර රියානුතුර ගැන පරීක්ෂා කරන්න තියෙනවා. ඒ නිසා කාර් එක අරගෙන යන්න කියලා කිව්වා. He felt so lucky he'd come within 2 seconds of getting caught. ඒ නිසා ඔහු බොහොම සතුටටපත් වුණා. තව තප්පර දෙකක් ගියා නම් ඔහු අහු වෙනවා. But he wasn't so lucky. The following morning, he was woken up, someone ringing his doorbell, ring, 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 and they would not give up. නමුත් එයාට බේරෙන්න හම්බුන්නේ නැහැ. ඊළඟ දවසේ උදෑසන කවුද කෙනෙක් ඇවිල්ලා දොරට තට්ටු කරනවා ඇහුණා. When he went to the door, he saw there were 2 policemen in front of his door. එයා දොර අරගෙන එළියට ගියාම දැක්කා පොලිස් නිලධාරීන් දෙදෙනෙක් එතන ඇවිල්ලා ඉන්නවා. And he thought, they can't arrest me now, I'm not driving. So he relaxed and said, "What do you want?" එයා දැන් බොහොම පහසුවෙන් කතා කරනවා. මොකද දැන් අත්අඩංගුවට ගන්න විදියක් නැහැ. දැන් රියපදවම ඉන්නේ මේ ඉන්නේ. මොකක්ද ඕන කියලා ඇහුවා. And the policeman said, "We just want to look inside your garage." He thought, "There's only my car in my garage." "Yes, certainly you can look in my garage." ඒ නිසා පොලිස් නිලධාරීන් කිව්වා අපිට ඕන ඔබගේ ගරාජයේ පරීක්ෂාවට ලක් කරන්න. මෙයා දන්නවා ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔව් ඔබ ගිහිල්ලා ගරාජයේ පරීක්ෂාවට ලක් කරන්න කිව්වා. But when he opened the door of his garage, he almost had heart attack. Because in his own garage,
there was not his car, there was a police car in his garage. He'd been so drunk, when they said, go in your car and drive home, he'd got in the wrong car and drove a police car home. එතකොට ඔහු ගරාජේ ඇරලා බලනකොට ඔහුට හෘදය ආබාධයක් ඇදෙන්න ඕන වෙන්න වගේ තත්යකට ආවා. මොකද බලනකොට ඔහු හදිස්සියට නැගලා ඇවිල්ලා තියෙන තමන්ගේ කාර් එකේ නෙමේ පොලිසියේ කාර් එක අරගෙන ඇවිල්ලා තියෙන්නේ. That's the trouble when you get drunk, you don't know what you're doing. ඒක තමයි මත්ද්‍රව්‍ය පානය කරාම තියෙන ප්‍රශ්නය. ඔබ දන්නේ නැහැ ඔබ මොකද්ද කරන්න කියලා. That's why the Buddha taught Panchasila to make sure everybody is safe. ඒකයි පන්සිල් රකින්න කියන්නේ. හැම කෙනාම එතකොට ආරක්ෂා වෙනවා. I gave up drinking alcohol when I was student at university. මම විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙක් වෙලා ඉන්න කාලේ තමයි මම මත්ද්‍රව්‍ය පානය කිරීම අතහැරියේ. I thought if I don't drink alcohol, I will not get invited to any more parties. ඔව්. මම හිතුවා මම මත්ද්‍රව්‍ය පානය නොකර හිටියොත් මට ආපහු කිසිම සාදයකට ආරාධනා වෙන එකක් නැහැ කියලා. Because all my friends drank alcohol. මොකද මගේ සියලුම යාළුවෝ මත්ද්‍රව්‍ය පානය කරා. But what I discovered, I got invited to even more parties than before. ඊට ඉස්සරටත් වඩා මට තව තවත් සාදවලට ආරාධනා එන්න පටන් ගත්තා ඊට පස්සේ. Because they always wanted somebody sober to drive them home, and that was me. මොකද ඒ හැම වෙලාවෙම ඒගොල්ලන්ට ඕන කරා ඒගොල්ලන්ව ගෙදරට ඇරලව ගන්න. ඒ මම තමයි ඒක හැමතිස්සෙම කරේ. And also, absolutely true, the girls liked me more when I didn't drink. They could trust me. ඇත්තටම කියනවා නම් ගෑනු ළමයි මට බොහොම කැමති වුණා ඊට පස්සේ. මොකද ඒගොල්ලන්ට මාව හොඳට විශ්වාසවන්ත වුණා. You ask the girls, do they like a boyfriend who is always drinking alcohol and doing silly things? No. ඔබ ගෑනු ළමයෙක් හැටියට කැමති වෙනවද මේ මත්ද්‍රව්‍ය පානය කරන පිරිමි ළමයෙක්? විශ්වාස කරන්න බැරි. නෑ. So, if you keep 5 precepts, you will have hot girlfriend. ඒ නිසා ඔබ පංචශීලයේ හොඳට රැකගත්තොත් ඔබට හොඳ ගෑනු ළමයෙක් හම් වෙනවා. And you also don't get into any trouble. ඒ වගේම ඔබ කිසිම ප්‍රශ්නයකට වැටෙන්නේ නැහැ. But even worse, in many Western countries, people take drugs. මීටත් වඩා භයානක තත්ත්වය තමයි සමහර බටහිර රටවල් වල අර මත් කුඩු භාවිතා කිරීම. I've known many people who've taken drugs, and it ruins their life. ඇත්තටම මම දන්නවා හුඟක් අය ඒ මත් කුඩු භාවිතා කරන අය ඔවුන්ගේ ජීවිත විනාශ කරගෙන තියෙන ආකාරය. What I've heard that in Sri Lanka, drugs is not such a big problem at this moment, but please, the First Lady and First Lady's son in Parliament, please be really careful to make sure that never comes in to Sri Lanka. Otherwise, it causes some of the biggest problems in this country that you could imagine. ඇත්තටම මම දන්නා විදියට ශ්‍රී ලංකාවට මෙය ඊටාම දරුණු තත්ත්වයක් නොවේ. ඒ නිසා ශ්‍රී ලංකාවේ අපේ ජනාධිපති ශ්‍රීමත් ජනාධිපතිතුමාගේ ආර්යාව හැටියට ඔබතුමියගෙනුත් ඒ වගේම අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා හැටියට අපේ නාමල් රාජපක්ෂ මැතිතුමාගෙනුත් මම ඉල්ලා සිටින්නේ මේ රටේ එවැනි තත්ත්වයක් උදා වෙන්න ඉඩ තියන්න එපා. එහෙම වුණොත් ඒක ඊටාම අනර්ථකාරී තත්ත්වයක් කියලා. So all the young men here, it is not cool to take drugs. It is stupid to the max to take drugs. ඇත්තටම මේ ඉන්න අය මත්ද්‍රව්‍ය ඒ විශේෂයෙන්ම මත් කුඩු ආදිය පානය කරන්න බැරි වෙලාවකත් ඒවා පානය කරොත් මනස විකෘති තත්ත්වයටපත් වෙනවා. And all you girls, never ever have a friend who takes drugs. මේ සියලු ගෑනු ළමයින්ට මම මතක් කරන්නේ කවදාවත් කිසි දිනක මත්ද්‍රව්‍ය ඒ මත් කුඩු ආදිය පානය කරන යාළුවෙක්ව තමන් ආශ්‍රය කරන්න එපා. If you go out with a boy who takes drugs, it makes you stupid as well. ඇත්තටම එවැනි භාවිතයන් එක්ක ඉන්න පිරිමි ළමයෙක්ව ආසුරට ගියොත් ඒගොල්ලෝ ඔබටත් අන්තිමේදී ඒවා පුරුදු කරන්න පුළුවන්. And you are young, you have the opportunity
to make this country a great country. ඔයගොල්ලෝ තරුණ පරපුර ඔබට පුළුවන් මේ රට ශ්‍රේෂ්ඨ රටක් බවට පත් කරන්න. And Buddhism is here to help you make it a good country. බුදුදහම මේ රටේ තියෙනවා මේ රට හොඳ රටක් බවට පත් කිරීමට උපකාර කරන්න. To learn how to live in harmony with people of other religions. ඒ වගේම ඉගෙන ගන්න අනිකුත් ආගමික අයත් සමගත් සමාදානයෙන් ජීවත් වෙන්න. Once there was a very old man. He had worked hard educating his children and sent them to Colombo, to universities where they all did very well. එක පුද්ගලයෙක් හිටියා එයා බොහොම මහන්සියෙන් මුදල් හම්බ කරලා තමන්ගේ දරුවන් දෙදෙනා කොළඹ විශ්වවිද්‍යාලයට උගන්වන්න යවුවා. But their farmer was a very poor farmer. ඇත්තටම ඒ ගොවියා බොහොම දුප්පත් ගොවියෙක්. He had to work so hard to send his children to school and university. ඇත්තටම ඔහු තාම මහන්සියෙන් වැඩ කරා තමන්ගේ දරුවන්ව විශ්වවිද්‍යාලයට යවන්න. And when the children had got good jobs, they invited their father to Colombo for the first time in his life. ඒ දෙන්න හොඳ රැකියාවල් අරගෙන තමන්ගේ තාත්තට ආරාධනා කළා කොළඹට එන්න කියලා. ඒ ඔහුගේ ප්‍රථම වතාවට තමයි මේ කොළඹට එන්න ඔහුට ලැබෙන්නේ. He never seen a big city in his life before. All the tall buildings, all the lights on all day and night, the huge shops bigger than his village. ඇත්තටම ඔහු කවදාවත් දැකලා තිබුණේ නැහැ මේ කොළඹ මේ වගේ මහා නගරයක්. ඉතින් මේ මහා උස මේ ගොඩනැගිලි ඒ වගේම දිවා රාත්‍රී විදුලි බුබුලු දැල්වෙන ආකාරය සමහර විට තමන්ගේ ගමටත් වඩා විශාල ලස්සන ප්‍රදේශ. And one day walking through town he heard a terrible sound, the worst noise he'd ever heard in his life. දවසක් මෙයා එක වීදියක ගමන් කරගෙන ඉන්නකොට මෙයාට ඇහුණා මහා භයානක සද්දයක්. ජීවිතේ මෙතෙක් අසා තිබුණු භයානකම සද්දය. He wanted to find out what it was, so he followed the sound to its source. In a small room in the back of the house, he saw an 8-year-old boy playing a violin. Screech, scratch! It was a terrible sound. මෙයා මේ දුප්පත් මිනිස්සයා ඒ ශබ්දය ආපු ප්‍රදේශයට ගියා. යනකොට දැක්කා එක්තරා ගෙයක් පිටිපස්සේ පුංචි දරුවෙක් වයලීනයක් වාදනය කර ඉන්නවා. He was just simple farmer. He thought all violins sounded that bad and never wanted to hear a violin ever again. මෙයා බොහොම සරල ගොවියෙක්. ඉතින් මෙයා කවදාවත් වයලින් හඬක් මීට කලින් අහලා තිබුණේ නැහැ. ඒ නිසා මෙයාට හිතුණා මේ සියලුම වයලින් වල හඬ මේ විදිය වෙන්න ඇති කියලා. කවදාවත් වයලින් හඬක් අහන්න එයාට උවමනා වුණේ නැහැ. The next day he heard a beautiful sound. It was so wonderful and sweet and thrilling. He followed that to its source, and there in the back room of a house he saw an old woman playing the violin, but she was a maestro. She had trained all her life and she could play so sweetly. ආයි ඊළඟ දවසේ මෙයාට තාම ලස්සන හඬක් ඇහුණා. ඊට පස්සේ මෙයා හොයාගෙන ගියා ඒත් එක්තරා ගේක පසුපස කාමරයකින් තමයි මේ හඬ ඇහෙන්නේ. පස්සේ බලනකොට වයසක කාන්තාවක් වයලීනය නාද කරනවා. එයා මුළු ජීවිත කාලය තුල හොඳට පුහුණු කරලා තියෙන්නේ. තාම ලස්සනට එයාට වයලීනය නාද කරන්න පුළුවන්. And suddenly he realized his mistake. It wasn't the violin's fault. It was just a young boy had yet to learn how to play it properly. එතකොට මේ දුප්පත් ගොවියා තේරුම් ගත්තා ඇත්තටම ඒක ඒ ප්‍රශ්නේ තියෙන්නේ වයලීනේ නෙමේ අර දරුවා තාම පුරුදු වෙන කෙනෙක්. ඒ නිසා තමයි යාට හරියට වයලීනේ නාද කරන්න බැරි කියලා. And he thought that is the same with religions in our world. It's very easy to criticize a person who has not yet learned how to play their religion sweetly.
මේ විදිහේම තමයි ලෝකයේ තියෙන ආගම් ගැනත් හිතන්න තියෙන්නේ. පසකට වෙලා ඉඳගෙන ඒවා විවේචනය කිරීම ලේසි. හැබැයි ඒවා පිළිපැදලා කටයුතු කිරීම අමාරුයි. So don't criticize people of other religions when they've not learned how to play their instrument well yet. Because when you see people who are maestros of their religion, they all play so sweetly. ඒ නිසා අනිකුත් ආගමික අයව විවේචනය කරන්න එපා, ආගම් විවේචනය කරන්න එපා. තාම ඒගොල්ලෝ පුහුණු වෙනවා. යම් දවසක ඒගොල්ලෝ ඒක හොඳට පුහුණු වුණාම ඒගොල්ලෝ හොඳට ඒ කටයුතු කරගෙන යනවා. But the next day he heard a sound which was the most beautiful he'd ever heard in his life. Much better than the maestro playing the violin. ඇත්තටම ඊළඟ දවසේ මේ මහත්මයාට මේ ගොවියට ඇහුණා කලින්ටත් වඩා ලස්සන ජීවිතේ මෙතෙක් අහපු නැති වගේ තාම හොඳ හඬක් මෙයාට ඇහුණා. That was the sound of an orchestra. Orchestra. ඒ ඔර්කෙස්ට්‍රාවකින් එන ශබ්දයක්. ඕර්කෙස්ට්‍රාවකින් එන ශබ්දයක්. There were many different instruments in the orchestra. ඒ වාද්‍ය භාණ්ඩය තුල විවිධ භාණ්ඩ එකතු වෙලා එන සංකලනයකින් එන මිහිරි හඬවල් එනවා. But every person in that orchestra had trained for so many years. They were a maestro each of their own instruments. ඒ අය ඒ කියන්නේ වාද්‍ය වෘන්දයක් ඒ කණ්ඩායම අපි කියමු සබ්ලා ඒ විවිධ ඒගොල්ලෝ හොඳට පුහුණු කරපු අය. නිසා ලස්සනට ඒ අයගෙන් හඬ නිකුත් වෙන්න පටන් ගත්තා. හොඳට පුහුණු කරපු අය. And then most importantly of all, they'd learn how to play together in harmony. ඒතර වටිනාම දේ තමයි විවිධ වාද්‍ය භාණ්ඩ උවත් ඒ හැම එකක්ම ලස්සනට සාමූහිකත්වයෙන් වාදනය කරන්න ඒගොල්ලෝ දක්ෂයි. And the old man from the old farmer thought, wouldn't that be wonderful in a country like Sri Lanka if everybody learned their religion well and number two, learned how to play together in harmony like all the members of an orchestra. What a wonderful country this would be. ඇත්තටම ඊට පස්සේ අර ගොවියා කල්පනා කරා අපි හැම කෙනෙක්ම තමන්ගේ ආගම ඊටාම හොඳට ඉගෙනගෙන පුහුණු වෙලා ඒක අනිකුත් ඒ සියලු ආගමික අයත් එක්ක සහයෝගයෙන් කටයුතු කරන්න පුළුවන් නම් කොච්චර හොඳයිද මේ රට කොයි වගේ වාසනාවන්ත රටක් බවට පත් වෙනවද කියලා ඒ ගොවියා කල්පනා කරා. And that is for all the young men and women here to please, whatever religion, whatever you are, please learn it well, and then please learn how to create harmony in this land and in the whole world. ඇත්තටම ඒ නිසා මේ තරුණ දුවදරුවන්ගෙන් මම ඉල්ලා සිටින්නේ තමන්ගේ ආගම තාම හොඳට ඉගෙන ගන්න. ඉගෙනගෙන එය හොඳින් පිළිපදින්න පුරුදු වෙන්න. ඒ වගේම අනිකුත් ආගමික අයත් එක්ක සහයෝගයෙන් කටයුතු කරන්නත් මේ රටේ සාමූහිකව සමාදානයෙන් කටයුතු කරන්නත් ලෝකයේ සියලු දෙනා සමග හොඳින් සාමූහිකව කටයුතු කරන්නත් පුරුදු වෙන්න. And in your life, if ever you have any trouble or difficulty or disappointment, never worry about it, as the following story will indicate. ඇත්තටම ඔබගේ ජීවිතයේ යම්කිසි බිඳවැටීමක්, කලකිරීමක් වගේ දෙයක් ඇති වුණොත් මම මේ ඉදිරියේදී කියන කතා ප්‍රවෘත්තිය වගේ ඒ කිසි දෙයක් ගැන කම්පා වෙන්න එපා. Many years ago, there was a king in Sri Lanka who liked to go hunting in the forest. ඈත අතීතයේ ලංකාවේ රජ කෙනෙක් හිටියා මේ දඩයමේ යන්න කැමති. One day when he was hunting, he cut his finger. He called his doctor to look at the finger. දවසක් දඩයමේ ගිය වෙලාවේ එයාගේ ඇඟිල්ලක් කැපිලා වෛද්‍යතුමාට කතා කළා. The doctor put quick bandage over the cut, and the king said, "Is my finger going to be okay?" And the doctor said, "Good, bad, who knows?" එතකොට දොස්තර මහත්තයා කරේ ඒකට
බෑන්ඩේජ් එකක් දාලා වෙලුම් පටියක් දාලා වෙලලා ඒ ප්‍රතිකාර කරා. එතකොට රජතුමා ඇහුවා මගේ ඇඟිල්ල හොඳද නරකද මේ මගේ ඇඟිල්ල කොහමද කියලා. එතකොට දොස්තර මහත්තයා කිව්වා හොඳද නරකද කවුද දන්නේ කියලා. So the king carried on hunting. When he got back to the palace, he had to call the doctor again because the finger was red and swollen. It was infected. ආපහු මෙයා මේ දඩේමේ ගිහිල්ලා මාලිගාවට ආවට පස්සේ බලනකොට දොස්තර මහත්තයාට ආයි කතා කරන්න ඕන වුණා. මොකද හේතුව දැන් මේ තුවාලය ටිකක් ඉදිමිලා ඒ නිසා මේකට විස බීජ වගේ ඇතුල් වෙලා ආයි කතා කරන්න ඕන වුණා. So the doctor cleaned the wound, put on some ointment and then covered it in a new bandage. ඊට පස්සේ දොස්තර මහත්මයා කරේ ආපහු මේක හොඳට පිරිසුදු කරලා බේත් දාලා ආපහු වෙලුම් පටියකින් වෙලුවා. And the king asked, "Is my finger going to be okay now?" ඊට පස්සේ රජතුමා ඇහුවා දැන් කොහමද මගේ ඇඟිල්ල දැන් හොඳයිද? And once again the doctor said, "Good, bad, who knows?" ආපහු දොස්තර මහත්තයා කිව්වා හොඳද නරකද කවුද දන්නේ කියලා. If you went to see your doctor with some sickness and you asked him what's going to happen, he said, "Good, bad, who knows?" You would get worried. ඔබට ලෙඩක් ඇති වෙලා තියෙන වෙලාවක ඔබගේ වෛද්‍යවරයා එහෙම ඔබට කිව්වොත් හොඳද නරකද කවුද දන්නේ කියලා ඔබ ටිකක් කලකිරීමකටපත් වෙනවා. And indeed, 3 days later, he had to call the doctor again. The finger had gone black. The doctor had to amputate the finger. ආපහු දවස් කීපයකින් කතා කරන්න වුණා දොස්තර මහත්තයාට. බලනකොට මේක දැන් කළුම වෙලා ගිහිල්ලා ඊට පස්සේ දොස්තර මහත්තයාට සිද්ධ වුණා ඇඟිල්ල කපලා අයින් කරන්න. The king was so angry. He threw the doctor in the jail in the bottom of the palace. "You stupid doctor, you've made me lose my finger." ඊට පස්සේ රජතුමාට හොඳටම ගේන්ති ගිහිල්ලා ඒ රජමාලිගාවේ යට තියෙන ඒ දඟගේකට මෙයාව දැම්මා මේ මහා මෝඩ දොස්තර මහත්තයෙක් කියලා. And he said, "Doctor, what do you think about being in prison?" ඊට පස්සේ ඇහුවා දොස්තර මහත්තයාගෙන් මේ කොහමද දැන් ඔය හිරමැදිරි ඉන්න එක ගැන මොකද හිතන්නේ කියලා. And the doctor said, "Being in prison, good, bad, who knows?" ඔව් ඒ හිරමැදිරි ඉඳීම ගැන දොස්තර මහත්තයා කිව්වා හොඳද නරකද කවුද දන්නේ කිව්වා. And the king thought, "That's crazy doctor." එතකොට රජතුමා හිතුවා මේ පිස්සු දොස්තර කෙනෙක් මානසික උන්මාදයක් තියෙන කෙනෙක් කියලා. A few weeks later, when the finger had healed, the king was hunting again. ටික දවසකට පස්සේ ඇඟිල්ල හොඳ වුණාට පස්සේ රජතුමා ආපහු දඩේමේ ගියා. He was chasing so fast after an animal, he got separated from all the other people. බොහොම වේගෙන් සතෙක් පස්සෙන් දුවගෙන ගිය නිසා අනිකුත් කණ්ඩායමෙන් වෙන් වෙලා ගියා. He got lost in the deep, deep jungle. ඒ මහා ඝන වනාන්තරය ඇතුලේ එයාව අතරමං වුණා. And he got captured by the native people. ඒ වනාන්තරයේ ඉන්න ඒ ගෝත්‍රික වගේ කණ්ඩායමක් එයාව අල්ලගත්ත රජුරුවන්. It was a holy day for them, and they needed a sacrifice for their God, a human sacrifice. And what higher sacrifice than a king? එදා දවස ඒගොල්ලන්ගේ පූජනීය දවසක් උත්සව දවසක්. ඉතින් ඒගොල්ලන්ට ඕන කරා මේ බිලි පූජාවක් දෙන්න තමන්ගේ දෙවියන්ට. ඉතින් ඕන කරන්නේ මිනිස් බිල්ලක්. ඉතින් බලනකොට කොච්චර වටිනවද මේ රජ කෙනෙක්ම හම්බ වුණා බිල්ලට දෙන්න කියලා බොහොම සතුටු වුණා. So they tied the king to a tree. They got out the sacrificial knife. They started the ceremony with the drums beating and beating and beating louder and louder. And they were just about to cut the king's throat when the priest said, "Stop." එතකොට මේගොල්ලෝ කරේ රජුරුවන්ව ගිහිල්ලා ගහක බැඳලා ඊට පස්සේ දැන් අර පූජකයා කරපු වැඩේ ඒ බෙල්ල කපන ඒ පූජනීය පී අරගෙන ඇවිල්ලා දැන් කපන්න සූදානම දැන් මෙහෙ හොඳටම බෙර ගහලා ඒ යාතිකා කරලා දැන් සූදානම් වෙනවා බෙල්ල කපන්න ඔන්න මෙන්න තියෙද්දි ඒ නවත්තන්න කියලා කෑ ගැව්වා. That man, the king, is missing one finger. He's not perfect.
And if we offer something which is imperfect to our God, that's bad luck. Just like if you offer, say, an apple which is not perfect to a priest, it's bad luck. I hope. එතකොට හරිය දැන් මේ ඇඟිලි 9ක් නේ තියෙන්නේ. ඒ නිසා ඇඟිල්ලක් අඩුව මේක දෙවියන්ට පූජා කරොත් ඒක දෙවියන්ගෙන් අපට හරියට හොඳ ආශිර්වාදයක් ලැබෙන්නේ නැහැ කියලා මේක නවත්තන්න ඕන කියලා කිව්වා. ඒක හරියට හාමුදුරන් වහන්සේලාට ඇපල් ගෙඩියක් පූජා කරනකොට හරියට හොඳට පූජා කරන්න ඕන වගේ. So they had to let the king free. They saved his life because he'd had one finger missing. ඒ නිසා ඒගොල්ලෝ රජුරන්ව නිදහස් කරා. මොකද එක ඇඟිල්ලක් අඩු නිසා. When he got back to the palace, the first thing he did was to go to the jail and free the doctor and apologize to him. ඔව්. දැන් මාලිගාවට ගිය ගමන්ම කරේ සිරමැදිරිය හොයාගෙන දුවගෙන ගිහිල්ලා අර දොස්තර මහත්තයාව නිදහස් කරලා සමාව ඉල්ලා සිටියා. I thought losing a finger was bad, but you were right. It turned out to be good. It saved my life. Thank you, thank you, thank you. මං හිතුවා ඇඟිල්ලක් අඩු වීම මට ඒක අපලයක් කියලා. දැන් බලනකොට ඒක හොඳ වාසනාවක් මට. මොකද ඇඟිල්ලක් අඩු වෙන නිසා මගේ ජීවිතේ බේරුණා. අනේ දොස්තර ඔබතුමාට බොහොම පිංසුදු වෙන්න ඕන කියලා කිව්වා. But then the king said it was a bad thing I did putting you in jail. I'm sorry. ඊට පස්සේ රජුරෝ කිව්වා ඔබ මේ සිරේට දාන්න සිද්ධ වීම ගැන මට ඊටාම කනගාටුයි මම සමා වෙන්න කියලා. What do you mean, said the doctor to the king? It was a bad thing putting me in jail. එතකොට මේ දොස්තර මහත්තයා කිව්වා මොකක්ද ඔබතුමා අදහස් කරන්නේ මේ රජතුමනි මාව මේ හිරමැදිරියට දාලා තියෙන එක නරක දෙයක් වුණා කියලා? Didn't I tell you good, bad, who knows being in jail? මම කිව්වද හොඳයි නරකයි කවුද දන්නේ මේ මම කිව්වනේ හොඳද නරකද කවුද දන්නේ කියලා? As it turns out, it was a good thing you put me in jail. ඒක ඇත්තටම හොඳ දෙයක් බවට තමයි පරිවර්තනය වුණේ මාව හිරේ දාපු එක රජතුමනි. If you hadn't put me in prison, I would have been with you on that hunt. I would have been captured and I've got 10 fingers. බැරලාකත් මාව හිරේට දැම්මේ නැත්තම් මමත් ඔයත් එක්ක යන්න වෙනවා. ගියා නම් මාව අල්ල ගන්නවා මොකද මගේ ඇඟිලි 10ම තියෙනවා. ඒ හින්දා මාව බේරුණා. So, never say something is bad. When everything happens to you, if Sri Lanka loses the cricket, if you lose your boyfriend, if you don't succeed at school, tell your mum and dad, good, bad, who knows? ඒ නිසා විභාගයේ දැන් ක්‍රිකට් තරගයක් පරාද වුණත් තමන්ගේ සහකරුවා නැතු වෙලා ගියත් විභාගයක් අසවත් වුණත් ඉතින් කියන්න තියෙන්නේ අම්මලට එහෙම මොකද්ද කියන්න තියෙන්නේ හොඳද නරකද කවුද දන්නේ? For example, an Australian friend of mine was doing business in India, in Mumbai. තවත් උදාහරණයක් මට මතක් වෙනවා මේ මගේ යාළුවෙක් ඕස්ට්‍රේලියාවේ එයා ව්‍යාපාරික කටයුතු කරේ ඉන්දියාවේ බොම්බයි නගරේ. After finishing business, he ordered a taxi to take him to airport to catch his flight back. එයාගේ ව්‍යාපාර කටයුතු ඉවර කරලා ටැක්සි රියදුරකට එයා කතා කරලා කිව්වා මාව එකගෙන යන්න ගුවන් තොටුපළට කියලා. They left the hotel in time, but the taxi driver got lost. නියමිත වෙලාවට හෝටලෙන් පිටත් වෙලා ගියත් රිය පදවන්නාට මාර්ගය වැරදුනා. The taxi driver could not find a way to the airport and the clock was ticking. The man was about to lose his flight. ඇතරම පාර හොයාගන්න බැරි නිසා දැන් අර ව්‍යාපාරිකයාට මේ දැන් තව ස්වල්ප වේලාවක් තියෙන්නේ මේ ගුවන් යානයේ පිටත් වෙන්න. දැන් ගුවන් යානයට ය아가න්න බැරි වෙන තත්ත්වයක් ඇති වුණා. He thought that maybe he might be lucky if the plane was delayed he could catch his flight, but that day the plane left on time. එයා හිතුවා මේ පරක් වුණත් ප්‍රශ්නයක් වෙන එකක් නැහැ මේ සමහර වෙලාවට ප්‍රමාද වීම සිදු වෙනවනේ අල්ලගන්න පුළුවන් වෙයි කියලා. ඒ වුණාට එදා හරියට වෙලාවට ගුවන් යානය පිටත් වෙලා ගියා. Because just as the taxi got to the airport, he could see through the window of a taxi his aircraft take off. ගුවන් තොටුපළට ළඟා වෙනවත් එක්කම ඒ කාර් එකේ වීදුරුවෙන් එයා දැක්කා එයා යන්න නියමිත ගුවන් යානය ගුවන් ගත වෙනවා.
He got so angry at the taxi driver. You stupid taxi driver. You bad taxi driver. You should know the way to the airport. You're bad man. ඊට පස්සේ මේ බැලලා රියදුරාට ඔබ මා මෝඩ රියදුරෙක් මේ සම්පූර්ණ මේ මගේ ගමන විනාශ කරලා දැම්ම කියලා ඒ රියපදවන්නට මේ දොස් කිව්වා. And as he was getting angry at the taxi driver and scolding him, through the window of his taxi, he saw that aircraft come down. It crashed with everybody on board killed. That is true story. එතකොටම දැක්කා ටික වෙලාවකින් කාර් එක ඇතුලේ ඉඳද්දිම ජනේලෙන් දැක්ක අර ඉහළට ගිය ගුවන් යානය නැවතත් කඩාගෙන බිමට වැටිලා ඒ හිටපු සියලු දෙනාම මිය පරලෝ යනවා. මේක සත්‍යම කතාවක්. So he looked at that taxi driver and said, "You wonderful taxi driver. I love you, taxi driver. Take $100. Take $500 tip. Thank you, thank you, thank you." ඊට පස්සේ ඒ රියපදවන්න දිසට හැරිලා අනේ බොහොම පිං සිද්ධ වෙන්න ඕන රියදුරු මහත්තයා තව මෙන්න ඩොලර් 100යි 500යි ගන්න කියලා මනේ මගේ ජීවිතේ බේරුවට කියලා එතුමා කිව්වා. So that's an example when something you think goes wrong, you fail an exam, or you don't get re-elected, or something goes wrong, you lose the cricket. Don't think, oh, that's bad. Think, good, bad, who knows? We don't know what's going to happen next. ඒ නිසා ඔබගේ ජීවිතයේ යම් වෙනසක් වෙනකොට ක්‍රිකට් තරගයක් පරදිනකොට සමහරවිට නැවත තේරීපත් නොවුනත් ඒක එක දේවල් වලදී මොන දේ වුණත් ඔබ ඒ ගැන කම්පා වෙන්න එපා. හිතන්න තියෙන්නේ හොඳද නරකද කවුද දන්නේ. So that always keeps you having a positive mind, no matter what difficulties and obstacles you face in life. ඒ නිසා මේ තුලින් ඔබට ධනාත්මක චින්තනයක් ඇති කරලා දෙනවා. මොන විදිහේ බාධක ආවත් ඔබ ඒවට කම්පා නොවි ඉදිරියට යන්න අවස්ථාව ලැබෙනවා. Because as human beings, there's no limit to what you can achieve in life if you have confidence. ඒ නිසා මිනිස්යන් හැටියට අපේ ජීවිතේ අපිට සීමාවක් නැහැ. ඒ නිසා අපේ හැකියාවට අනුව අපිට ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අපේ විශ්වාසය තියෙනවා. If you want to be monk, bhikkhu, and travel the world like me, then you can become bhikkhu. ඔව් ඔබට ස්වාමීන් වහන්සේ නමක් වෙන්න ඕන නම් එතකොට පුළුවන්කම තියෙනවා මං වගේ ආම්දුරු කෙනෙක් වෙලා ලෝකේ පුරා ගමන් කරන්න. And now, if you girls want to become bhikkhuni, you can. Just like in the ancient days in Sri Lanka, we can have bhikkhus and bhikkhunis. Gender equity, just like the United Nations Third Millennium Development Goal asks of us. The future is open to you. ඒ නිසා මේ ඔබට භික්ෂුණියක් වෙන්න ඕන නම් ඒකටත් දැන් ඉඩ ප්‍රස්තාව තියෙනවා. ඉතින් ඒ නිසා භික්ෂුවෙක් භික්ෂුණියක් වෙන්න ඔබට අවස්ථාව තියෙනවා. මේ අර එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තියෙන කාරණාවක් වගේ දැන් මේ ලෝකය ඔබට විවෘතයි. Bhikkhunis belong to Sri Lanka. Next full moon day, we celebrate Sanghamita, the first bhikkhuni who came to this island bringing the sacred Bodhi tree. So now's the time to bring the bhikkhunis back and make Sri Lanka strong again. ඔය ඇත්තටම දැන් උඳුවප්පෝයේ දවසේදී අපි ඒ සංඝමිත්තා රහත් තෙරණියගේ ආගමනය ශ්‍රීමා බෝධීන් වහන්සේ සමග පැමිණීම අපි ඒ දුමින්දා ගමනය සිහි කරනවා. ඒ නිසා අපි ඒ භික්ෂුණී ශාසනය තුල නැවත ස්ථාපිත වුණොත් මේ රට අපිට හුඟක් ශක්තිමත් දේශයක් බවට පත් කරන්න පුළුවන්. Because in Western countries, Buddhism is considered to be progressive religion. බටහිර රටවල් වල බුදුදහම තාම දියුණු වෙමින් පවතින නැත්නම් දියුණු ආගමක් හැටියටයි සලකනු ලබන්නේ. So many famous progressive people like Mark Zuckerberg, who founded Facebook, he is Buddhist. ගොඩක් ප්‍රසිද්ධ චරිත දැන් ඒ මාක් සුකර්බර්ග් වගේ චරිත දැන් Facebook වල අපිට දකින්න ලැබෙනවා. එහු දැන් බෞද්ධ කෙනෙක් බවට පත් වෙලා. Buddhism is the religion of modern people in the West.
බටහිර නූතන ලෝකයේ තුල බුදුදහම තමයි ආගම බවට පත් වෙලා තියෙන්නේ. Even this is for you, you should know that the British House of Commons, the Parliament, all the MPs sat in meditation for 1 minute recently. පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා දැනගන්න දැන් මේ ළඟදී බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ ඒ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඒ සියලු දෙනා විනාඩියක් භාවනා කරලා තමන්ගේ කටයුතු ආරම්භ කළා. To clear the minds, to make them peaceful and more productive in government. House of Commons in Westminster did that. ඔව් අපේ මනස සංසුන් කරලා තැම්පත් කරලා කටයුතු කරන්න ගියාම අපිට හොඳට ඒ තමන්ගේ කාර්ය සාර්ථකව කරන්න පුළුවන්. ඒ නිසා බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඒක ළඟදී ඒක සිද්ධ කළා. The US Congress is starting to introduce mindfulness and meditation into their daily schedule. ඒ වගේම ඇමරිකාවේ කොංග්‍රසයත් දැන් හඳුන්වලා දෙන්න යනවා මේ සතිපට්ඨාන භාවනාව. ඒගොල්ලන්ගේ කටයුතු වලට පෙර පවත්තන්න. And few people realize that even in the Australian Parliament House there is a meditation room. මම හිතන්නේ ටික දෙනයි තේරුම් අරගෙන තියෙන මේ ඕස්ට්‍රේලියාවේ පාර්ලිමේන්තුවේත් වෙනම මේ කුටියක් තියෙනවා භාවනා කිරීමට. I haven't confirmed this yet, but somebody I trust said even the Australian Prime Minister Tony Abbott, his brother is a Buddhist. මම තාම හරියටම දන්නේ නැහැ. මට මගේ විශ්වාස කටයුතු කෙනෙක් කිව්වා ඕස්ට්‍රේලියාවේ අගමැතිතුමාගේ ටෝනි ඇබට් අගමැතිතුමාගේ සහෝදරයාත් බෞද්ධයෙක් කියලා. So this religion is growing. ඒ නිසා මේ ආගම ව්‍යාප්ත වෙමින් පවතින්නේ. And they look to places like Sri Lanka to inspire them. ඒ නිසා ලංකාව වගේ රටකට අනිත් අයට මේ ආభాෂය ලබා දෙන්න පුළුවන්. So I hope that very soon you won't need to import a monk from Australia to teach you. You can send monks to Australia to help me. ඒ නිසා මට හිතෙනවා ඉතා ඉක්මනින්ම මම වගේ භික්ෂුන් වහන්සේ නමක් ලංකාවට ආරාධනා කරන්න වෙයි. ඒ වගේම ලංකාවෙන් ඕස්ට්‍රේලියාවට ස්වාමීන් වහන්සේලාව යවන්න වෙයි. Would that be good? Or is it good? Bad? Who knows? ඒක හොඳද නරකද කවුද දන්නේ? Thank you for listening. දැයි කොහොම ස්තුතියි සෑම දිනකටම තෙරුවන් සරණයි. එම උතුම් සදහම් දේශනාව පවත්වලා අප විශාල පුණ්‍ය සම්භාර ධර්මයක් අත්පත් කරගත්තා. මේ උතුම් සදහම් දේශනාව ශ්‍රවණය කිරීමෙන් අත්පත් කරගත්තා වූ පුණ්‍ය සම්භාර ධර්මයන්ගේ බලයෙන් අප සියලු දෙනාටම අමා මහ නිවන් සම්පත් සැලසේවා කියලා කවුරු සාදු කියලා ප්‍රාර්ථනා කරන්නේ.